නැමැති ඵලයක් ලැබිලා තියෙන්නේ. මතල ඇහෙනව නේද? එනවා ස්වාමීන් වහන්සේ. රෙකෝඩ් කරන්න දැන්. වර්තමානයේ තුල අපිට මේ ඵලයක් ලැබිලා තියෙන්නේ අතීතයේ පින්නතුනි අපි අතීතයේ හේතු සකස් කරපු නිසායි. අතීතයේ හේතු සකස් කරපු නිසා වර්තමාන ඵලය දැන් ලැබිලා තියෙනවා. වර්තමානයේ තුලත් අපි හේතු සකස් කරනවා නම් අනාගතයේ මෙබඳු ඵලයක් ලැබෙනවා. එතකොට අපි කරන්න ඕනේ වර්තමානයේ තුල හේතු සකස් කරන එක නෙවෙයි අනාගතයේ ඵලය ලබන්න. ලැබිච්ච වර්තමානයේ තුල අනිත්‍ය ආදී වශයෙන් නුවණින් පින්නතුනි මේ පංචස්කන්ධයේ ස්වභාවය දකින්න ඕනේ. ආණ්ඩදාටයි නැවත පංචස්කන්ධය සකස් නොකරන විදිහට පින්නතුනි අපිට කටයුතු කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම බුදුහාමුදුර වදාළ කන කියන්නේත් අතීත කර්මයක්. අතීත හේතු ඒ කියන්නේ අපි පින්නතුනි අතීතයේ S2 රූප දැකලා රූප බලලා අපි ඉවර කළා නම් අපිට ආපහු දකින්න හැක් ලැබෙන්නේ නැහැ. අපි එදා අතීතයේ රූප දැකලා සිතින් නැත්තම් මේ අයින් කර නොගත්තු නිසා පින්නතුනි ආපහු බලන්න අපිට හැක් ලැබුණේ. දැන් මේ ආත්මෙත් මේකෙන් බලලා ඉවර කරගන්න බැරි වුණොත් ඊළඟ ජීවිතයටත් පින්නතුනි මේක ලැබෙනවා. ඒතර මේ හැමදාම මේකෙන් බල ඉන්න එක නෙමෙයි කරන්න ඕනේ. දැන් මේ වර්තමානයේ තුල දකින්න දේ නුවණින් අවබෝධ කරගන්න ඕනේ. ඒ නිසා අපි හිතනවා මේ වසංගතයක් දැක්කේ මේ ජීවිතේ විතරයි කියලා. නෑ පින්නතුනි අතීත භවවල අපි මොනතරම් මේ වගේ දේවල් දකින්නේ නැද්ද? නමුත් එදා මේවා අපි S2 දැකලා අපි කරපු දේ තමයි තවත් කුසලයට නැඹුරුුනේ නෑ. තවත් මේව දකින්න ආසාව ඇති කරගත්තු නිසායි ආපහු පින්නතුනි අපිට හැක් ලැබුණේ. ඒ නිසා හේතු සකස් කරන්න එපා නැවත නැවත. හේතු සකස් කරනකොට වෙන දේ තමයි අනාගත ඵලයේ පින්නතුනි සකස් වෙන බව මතක තියාගන්න ඕනේ. ඒ නිසා තථාගත බුදුරජාණන් වහන්සේගේ කාලේ ස්වාමීන් වහන්සේ නමක් හිටිය පින්නතුනි කුල්ල ස්වාමීන් වහන්සේ කියලා. උන්වහන්සේට මහ පුදුමාකාර රාගයක් උපදිනවා. මේ රාගය උපදිනකොට දවසක් ඒත් අර වගේම මේ ලස්සන කාන්තාවගේ මලසිරුරක් සුසාන භූමියට ගේනවා. බුදුහාමුදුර මේ කුල්ල ස්වාමීන් වහන්සේ එතෙන්ට යවනවා. එතෙන්ට කියන්නේ සුසාන භූමියට යවනවා. යවලා කියනවා මේ කුල්ල නුඹ ඒ මලසිරුර දිහා බලාගෙන හොඳට භාවනා කරන්න කිව්වා. පින්නතුනි රාගයක මහත කියලා කියන්නේ කුල්ල ස්වාමීන් වහන්සේට බලන් ඉන්න මලකුණේ රාගය උපදිනවා. බලන් ඉන්න මලකුණේ රාගය උපදිනවා. ඒ බලන් ඉන්න මලකුණේ රාගය උපදලා මට භාවනා කරන්න බෑ කියලා ආපහු බුදුහාඳුරු ගාවට වඩිනවා. බුදුහාඳුරුන්ට කියන බුදුහානේ මට භාවනා කරන්න බෑ. ඇයි? මට බලන් ඉන්න මලකුණේ රාගය උපදිනවා කිව්වා. දෙවෙනි දවසෙත් බුදුහාඳුරුව ඒ මලසිරුර ගාවට යන්න කියනවා. ඒත් රාගය උපදිනවා. තුන්වෙනි දවසෙත් එහෙමයි. හතරවෙනි දවසෙත් එහෙමයි. පස්වෙනි දවස වෙනකොට තමයි පින්නතුනේ කුල්ල සාමීන් වහන්සේට වැටහුනේ මේ මලසිරුර පින්නතුනේ ඉදිමිලා දෙකට පැලිලා ඒ කියන්නේ ඒ ස්වභාවයටපත් වෙනකොට තමයි උන්වහන්සේගේ හිතේ රාගය කියන එක නැති වුනේ පින්නතුනේ. ඔන්න බල රාගයේ තියෙන බලවත්තරම කොච්චරද කියලා පින්නතුනේ බලන් ඉල්ල මනකොට රාගය උපදිනවා කියලා කියන්නේ රාගයේ බලවත්තර මේකෙන් හිතා ගන්න පුළුවන්. ඒ නිසා බුදුහාමුදුර වදාළ මහණෙනි උපදින කොටත් මේකේ දුකමයි, පවතින කොටත් මේකේ දුකමයි, මරණාසන්න මොහොත වෙනකොටත් මේකේ දුකම තමයි. උපදිනකොට කොච්චර දුකද කියලා කියන්නේ පින්නතුනේ ඉපදිච්ච ගමන් අපි කවුරු සෝදනවා. ඒ කියන්නේ අම්මගේ කුණු මල මූත්‍රා ලේ සරවා සෙම් සොටු මේ සියල්ලත් එක තමයි අපි මේ ලෝකෙට බිහි වෙන්නේ. මේක රහසක් නෙවෙයි අමුත්තක් නෙවෙයි අපි කවුරුත් ඉපදුනේ පින්නතුණී විදියට. එතකොට ඉපදිච්ච ගමන් සෝදලා තමයි මෑණියන්ට අම්මට ඒ දරුවා දෙන්නේ. නමුත් ඒ දරුවෙක් සෝදනකොට ඉපදිච්ච ගමන් ඒක දේශනාවේ කියනවා පින්නතුණී හරියට අලුත් තුවාලයකට ලුණු දමලා කොස්සකින් අතුල්නවා වගේ ඒ තරම් වේදනාවක් තියෙනවා කියලා. ඒකට හිතන්නකෝ අපිට පින්නතුනි ඉපදුණු ගමන් ওই ටික උන්නේ නැද්ද? අපිට වුණා. නමුත් අපිට මේ වේදනාව අපි දන්නේ නැහැ. නමුත් දැන් සිතින් කල්පනා කරනකොට අනේ මමත් මේ වේදනාව එදා විඳින්න නැති නේද කියලා එතකොට හිතන්න පින්නතුනි දුකකින්මනේ පින්නතුනි අපි ඉපදුනේ. දුකත් අරගෙනමනේ පින්නතුනි අපි ඉපදුනේ. ඒ කියන්නේ ජාතිපි දුක්ඛා කියලා කියන්නේ ඔක තමයි. ඉපදීමත් එක්කම දුක සකස් වෙලා තියෙනවා. නිකන් හිතන්නකෝ අලුත් තුවාලයකට ලුණු දමලා ඒක කොස්සෙන් අතුල්නකොට ඇති වෙන වේදනාව කොච්චරද කියලා. එතකොට උපන් වෙලාවේ ඒ ටික වෙනකොට පින්නතුනේ අපි මොනතරම් දුකක් විඳින්නේ නැද්ද? ඒ නිසා බුදුහාමුදුරු වදාළ මහණෙනි සසර දුක තේරුම් ගන්න නුඹලාට අතීත විඳ දුක ඕනේ නැහැ.
දැන් පින්නතුනේ ඒ දුක අතීතයට ගිහිල්ලා ඉවරයිනේ. අනාගතේ මීට වඩා දුකක් විඳින්න සිද්ධ වේවි. ඒකත් අමතක කරන්න. මොකද ඒ දුක තාම ආවේ නැහැ. ඒ නිසා බුදුහාමුදුරු දේශනා කළා වර්තමානයේ විදින දුක්ඛන්දරා විතරක් නිකන් ඉන්න වෙලාවට හිතලා බලන්න. එතකොට තේරුම් ගන්න පුළුවන් කෝවා අනේ සසර කියන්නේ කොච්චර දුකයිද කියලා. පින්වත්නි, රහතන් වහන්සේ සහ කෙලෙස් සහිත පුතග්ජන අපි අතර ඇති වෙනස බුදුරජාණන් වහන්සේ නන්දකෝවාද සූත්‍රයේදී නන්දක කියන ස්වාමීන් වහන්සේ මේ දේශනාව කරන්නේ භික්ෂුණීන්ට. උන්වහන්සේ කියනවා භික්ෂුණීන්ට ධර්මයේ අවබෝධ කරගත්තු කෙනෙකුත් ධර්මයේ අවබෝධ නොකරගත්තු කෙනෙකුත් අතර ඇති වෙනස. ලස්සන උපමාවක් එක පින්නතුන්ට මතක ඇති. අපි සමහර දේශනාවලත් කියලා තියෙනවා අර දක්ෂ ගව ඝාතකෙක් ඉන්නවා. ඒ කියන්නේ හරක් මරන මිනිස්සේ. මේ මිනිස්සයා පින්නතුණි ගන්නව හොඳට කැපෙන තියුණු පිහියක්. පිහි අරගෙන මේ මිනිස්සයා හරකගේ හැම කපන්නෙත් නැහැ. මස් කපන්නෙත් නැහැ. නහර කපන්නෙත් නැහැ. එක ලේ බින්දුවක්වත් බිම දාන්නෙත් නැහැ. ඒ කිසිවක් නොකොට එක දෙයක් කරනවා. මොකද්ද? පින්නතුණි හරකගේ හැමයි මසයි අතර තියෙනවනේ සුදු පාට සිවියක්. අනේ සුදු පාට සිවිය විතරක් හිමීහිට අර පිහියෙන් කපනවා. ඒ සුදු පාට සිවිය කැපුවට ලේ එන්නේ නැහැ. ඒ සිවිය ටික ටික කපලා මේ මිනිස්සයා කරන්නේ මොකද්ද? අර හරකගේ හැම වෙනම කෝට් එකක් හැටියට ගලවලා අයින් කරනවා. දැන් ඔන්න මතක තියාගන්න හරක පැත්තක හැම පැත්තක දෙක දෙපැත්තක. දැන් හරකත් අපූර්වට ඉන්නවා. හැමත් පැත්තක තියෙනවා. දැන් මේ දක්ෂ ගබඝාතකයා කරපු දේ තමයි අර හරකගෙන් ඉවත් ගලවලා ඉවත් කරපුවාම ආපහු ඒ හරකටම උඩින් පොරවනවා. ඒ පොරවලා අර රැස් වෙලා ඉන්න මිනිස්සුන්ගෙන් අහනවා මිනිස්සුනේ නුඹලාට පුළුවන් නම් කියන්න ඉස්සෙල්ලා හිටපු හරකමද මේ ඉන්නේ නැත්නම් වෙන එකෙක්ද? ඉස්සෙල්ලා හිටපු හරකම තමයි ඉන්නේ. නමුත් ඒ හරකත් හරකගේ හැමත් අතර දැන් පින්නතුනි කිසිම සම්බන්ධයක් නැහැ. රහතන් වහන්සේත් පින්නතුනි ධර්මය අවබෝධ කරගත්තු කෙනත් පින්නතුනි අන්න ඒ වගේ කිව්වා. කොයි වගේද? රහතන් වහන්සේ කියන්නේ මේ හරකා හා සමානයි පින්නතුනි ආධ්‍යාත්මික ආයතන 6. හරකගෙන් ගලවලා ඉවත් කරපුවාම හා සමානයි බාහිර ආයතන 6. ආධ්‍යාත්මික ආයතන 6 තමයි අසකරණාසේ දිව ශරීරය සහ මනස. බාහිර ආයතන 6 තමයි රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම කියන මේවා. එතකොට ඇහැ තියෙන්නේ අපි ළඟ. රූප තියෙන්නේ පින්නතුනි බාහිර ලෝකයේ තුල. මේක එකක් නෙවෙයි. මේක පින්නතුනි දෙකක්. නමුත් දෙකක් කොට තිබෙන දේ එකක් කොට ගත්තේ අපි විසින් මිසක වෙන කවුරුවත් විසින් නෙවෙයි. එහෙම එකතු කරලා සංස්කාර රැස් කරගත්තා නම් ඒ සංස්කාර එකතු කරපු සංස්කාර අරන් යන්න ඕනත් පින්නතුනි අපිම තමයි. අපි රැස් කරපු සංස්කාර වෙන කවුරුවත් අරගෙන යන්නේ නැහැ. ඒ නිසා මේ වෙන කාගේවත් දෙයක් නිසා හේතු සකස් වෙච්ච ඵලයක් නෙවෙයි පින්නතුනි. අපි අපිම කරගත්තු දේවල් වල දේ තමයි අපි මේ භුක්ති විඳින්නේ. දැන් එතකොට අර දේශනාවේ කියනවා ඒ රහතන් වහන්සේ අසත් රූපයත් අතර තියෙන තෘෂ්ණා බන්ධනය තීක්ෂණ ප්‍රඥාවෙන් පින්නතුනි කපකපයින් කළා. දැන් අර දක්ෂ ගව ඝාතකයා හරකගේ හැමයි මසයි අතර තියෙන සුදු පාට සිවිය කපන්න ගත්තේ මොකද්ද? තියුණු පිහියක්. ඒතර රහතන් වහන්සේ මේ අසත් රූපයත් අතර තියෙන තෘෂ්ණා බන්ධනයේ නැමැති සුදු පාට සිවිය කපන්න ගත්තේ මොකද්ද? තීක්ෂණ ප්‍රඥාව. එතකොට හරකට හානි කළෙත් නැහැ දක්ෂ ගව ඝාතකයා හැමට හානි කළෙත් නැහැ. හරකට හානි කළෙත් නැහැ හැමට හානි කළෙත් නැහැ. ඒ දෙකටම හානිනකොට කරපු එක දේ තමයි මොකද්ද? හැමත් මසත් අතර තියෙන සුදු පාට සිවි විතරක් කපලයින් කළා. මේ නැවත නැවත කියන්නේ පින්නතුනි මේ කතාව කාරණාව තේරුම් ගන්න. ඒ කියන්නේ රහතන් වහන්සේ දැන් බුදුහාමුදුරු දේශනා කරනවා රහතන් වහන්සේගේ ස්වභාවය තමයි අසත් රූපයත් අතර තියෙන තෘෂ්ණා බන්ධනය අයින් කරගත්තේ මොකෙන්ද? ඒ කියන්නේ අසාන්ද කරගත්ත කියලා මේ පස්සේ විසදෙන්නේ නැහැ. බාහිර ලෝකේ රූප වලට හානි කළා කියලා ඒත් මේ පස්සේ විසදෙන්නේ නැහැ. එහෙනම් රහතන් වහන්සේට පුළුවන්නේ ඇස් දෙක අන්ධ කරගන්න. නෑ ඒකේ ප්‍රශ්න විසඳෙන්නේ නෑ. එහෙනම් රහතන් වහන්සේට පුළුවන්නේ බාහිර ලෝක රූප වලට හානි කරන්න. ඒත් පින්නතුනි මේ ප්‍රශ්න විසඳෙන්නේ නෑ. රහතන් වහන්සේ බොහෝම අපූර්වට පින්නතුනි ඇසට හානි කරගත්තෙත් නෑ. බාහිර ලෝක රූප වලට හානි කළෙත් නෑ. ඒ දෙකටම හානිනකොට ලස්සනට පින්නතුනි මේ දෙක වෙන් කළා. හරියට දක්ෂ ගව ඝාතකයා අර තියුණු පිහි අරගෙන හැමත් මසත් අතර තියෙන සුදු පාට සිංහ කපුවා වගේ. බලන්න එතකොට ධර්මය අවබෝධ කරගත්තු කෙනෙකුයි ධර්මය අවබෝධ නොකරගත්තු කෙනෙකුයි අතර පින්නතුනි කොච්චර වෙනසක් තියෙනවද?
ඒ නිසා බුදුහාමුදුරුවෝ වදාලා ඇස අයිති අපිට රූප අයිති බාහිර ලෝකෙට. ඒ නිසා ඒ බාහිර ලෝකයට අයිති දේවල් බාහිර ලෝකයේ තුල පින්නතුනි තියෙන්න දුන්නා නම් අද අපිට මේ දුක නෑනේ. නමුත් අපි තාමත් මේ බාහිර ලෝකයේත් එක්ක ගනුදෙනු කරනවා. රහතන් වහන්සේ බාහිර ලෝකයේත් එක්ක තියෙන සියලුම ගනුදෙනු වයින් කළා. අපි ඒ ගනුදෙනුව කරන තාක්කල් පින්නතුනි මේ ගනුදෙනුව කරන තාක්කල් තේරුම් ගන්න ඕනේ දිගින් දිගට මේක පින්නතුනි ඇදී යනවා. නමුත් අපි කතා කරන්න ඕනේ අපි තේරුම් ගන්න ඕනේ පින්නතුනි තථාගත බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව යම් කිසි කෙනෙක් මෙන්න මේ ඇතුළාන්තය කියන්නේ මේ ශරීරයේ ඇතුලේ ක්‍රියන සිද්ධ වෙන ක්‍රියාවලිය නුවණින් කෙනෙකුට දකින්න පුළුවන් නම් ජීවත් වෙලා ඉන්නකොට ඒ වගේම කෙනෙක් මරණයටපත් වුණාට පස්සේ මලසිරුරට වෙන දේ නව සීවතික භාවනාවට අනුව ඒක නුවණින් දකින්න පුළුවන්. ඒ කියන්නේ ඉස්සෙල්ලා ශරීරයේ ඉදිමෙනවා ඊට පස්සේ තනින් තන නිල් පාට වෙනවා තනින් තන පැලෙනවා සරව ගලනවා. දේශනාවේ කියනවා පින්නතුනි ඒ ශරීරයේ ඉදිමිලා මේ බඩ දෙකට මැලින් පැලුනහම මේ සරව උඩට විසි වෙනවා. හරියට වතුර බටයක් විපුරු වගේ. එහෙම සරව උඩට විසි වුණාට පස්සේ ඒ සරව ටික ආපහු වැටෙන්නේ මලසිරුරටමයි. හැබැයි ගිහිල්ලා බලනකොට හිතා ගන්න බෑ මේක ස්ත්‍රියගේ මලසිරුරක්ද පුරුෂයෙක්ගේ මලසිරුරක්ද කියලා. මොකක්ද කියලා පින්නතුන් හොයාගන්න පුළුවන් කමක් නැත්තේ. ඒ තරමට පින්නතුන් විකෘති වෙනවා. ඒ නිසා බුදුහාමුදුරු දේශනා කළා අතීතේ මහණෙනි මේ මහ පොළොවම සුසාන භූමියක් බවට පත් වෙලා අවසానයි. වර්තමානයේ තුල ඒ ගැන අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. පින්නතුනි අඩියෙන් අඩියට කපන්නේ දැන්. අඟලෙන් අඟලට කපන්නේ. ඒ තරම් ළඟලා. එතකොට වර්තමානයේ තුල මේ මුළු මහ පොළොව සුසාන භූමියක් බවට පත් වෙමින් පවතිනවා. අනාගතේ මේක මීට වැඩිය පින්නතුනිපත් වෙනවා. එතකොට හිතන්නකෝ මිනිහෙක් නොවල දාපු නැත්තනම් මේ මහ පොළොවේ කොතනද පින්නතුන හොයන්න පුළුවන්. කොතනකවත් හොයන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒ නිසා වර්තමානයේ තුලත් සකස් වෙමින් පවතින සුසාන භූමියක් බවට ඒ නිසා බුදුහාමුදුරු දේශනා කළා මේ මහ පොළොව ගැන අමුතුවෙන් කතා කරන දෙයක් නෑ. හැමතැනම මිනිහෙක් පළ දාලා තියෙනවා. අර බුද්ධ කාලේ පින්නතුන්ට මතක ඇති උපසාල්ල කියලා බමුණෙක් හිටියා. මේ උපසාල්ල කියන බමුණා දවසක් පුතාට කතා කරලාගෙන පුතේ මම කවදාද දවසක මැරුණොත් මේ ලෝකේ කිසිම කෙනෙක් වලදාපු නැත්නක මා වලදාන්න කිව්වා. ඉතින් පුතා කිව්වා තාත්තේ එහෙනම් තාත්තා මැරෙන කලින් එහෙම තනම් මට කලින් පෙන්වන්න කිව්වා. හොඳයි පුතේ කියලා මේ තාත්තයි පුතයි පින්නතුනි ගියා ඈත කන්ද මුදුනකට. ගිහලා කියනවා පුතේ අපි දෙන්න මේ කන්ද නැගි කොච්චර අමාරුවෙන්ද මිනිහෙක් කොහොමද මිනිහක් උස්සගෙන මෙච්චර උඩහට එන්නේ මෙන්න මෙතන හොඳයි පුතේ මා මිහිදම් කරන්න කියලා තනත් පෙන්ලා සලකුණු කරලා කන්දක් බැහැගෙන එනවා. ඒ කන්ද බැහැගෙනකොට උපසාල බමුණට මතක් වෙනවා මේ මෙච්චර ළඟපාතට ආපු එකේ බුදුහාමුදුරුවෝ ජේතවනාරාමයට ගිහිල්ලා මුණ ගැහිලා ගියොත් පාඩුවක් වෙන්නේ නැහැ කියලා. බුදුහාමුදුරු මුණ ගැහෙන්න ගියා. බුදුහාමුදුරුවොත් පන්සලේ වැඩ හිටියා. ඊට පස්සේ උපසාල බමුණා බුදුහාමුදුරුවන්ට කියන බුදුහාමුදුරුවනේ මං අර ගියාකෝ ඈත පේන කන්ද මුදුනට. ඒ ගියේ මොකටද කියලා ඇහුවා. නෑ මම මේ පුතාට කිව්වා බුදුහාමුදුරනේ මම බරුණට පස්සේ එතන මිහිදම් කරන්නයි කියලා. එතන තෝරගත්තේ සායනි භාගතුන් වහන්සේ මීට කලින් කවුරුවත් එතන මිහිදම් කළා නෑ කිව්වා. එහෙම කොහොමද කියන්නේ? ස්වාමිනේ අපි දෙන්නත් ගියේ ගොඩාක් අමාරුවෙන් කිව්වා. ඒ කන්ද මුදුනට. ඉතින් බුදුහාමුදුරුවෝ පින්නතුණි අතීතයේ බලන්න පුළුවන් නුවණෙන් බැලුවා මේ උපසාල කියන බමුණගේ අතීතයේ බලන්න පින්නතුණි අතීත භවවල ආත්ම භාව 500ක් උපසාල බමුණ මේ කන්ද මුදුනේ අවටත් පින්නතුණි මිහිදම් කළා තිනවා කියලා බුදුහාමුදුරුවෝ මතක් කළා. එතකොට ඒ දෙකෙන්ම තේරෙනවා පින්නතුණි මේ අපි බණ කියන තැන්වල ඔයත් ඔය භාවනා කරන තැන්වල මිනිහෙක් තමන්ගේ දේහය මීට කලින් මිහිදම් කළා නෑ කියලා කිසි කෙනෙකුට පින්නතුණි කියන්න පුළුවන් කමක් නැත්තේ. ඒ නිසා තථාගත බුදුරජාණන් වහන්සේ වදාළේ මේ ජීවිතයේ යථාර්ථය කෙනෙකුට අවබෝධ කරගන්න පුළුවන් නම් පින්නතුණි ආන් එදාට තමයි දුකින් නිදහස් වෙන්න පුළුවන්කම තියෙන්නේ. ජීවිතයේ යථාර්ථය කියන්නේ මේ කුණු පංචස්කන්ධය. කවදාවත් පින්නතුණි මෙහි ඇලීමක් ඇති කරගන්න එපා. ඇලීම ඇති කරගන්න ආයි පින්නතුණි මේක සකස් වෙනවා. මොකුත් ඕනේ වර්තමානයේ මේක නඩත්තු කරන්න ගන්න දුක නිකන් ඉන වෙලාවට පින්නතුණි මෙනෙහි කරන්නකෝ. එතකොට හිතෙන්නේ ආයි පංචස්කන්ධය සකස් කරන්න. ඇයි දෙයනේ මේක නඩත්තු කරන්න මේක ගෙනියන්න දැන් කොච්චර වෙහෙසක් වර්තමානයේ තුල අපි විඳිනවද? ඉතින් ආයි අනාගතයටත් මේක සකස් වුණා කියන්නේ මේ වගේම දෙයක් පින්නතුනි අපිට විඳින්න සිද්ධ වෙනවනේ. එනිසායි බුදුරජාණන් වහන්සේ වදාළේ අපි කවුරුත් මේ ලෝකෙට උපදිනකොට මහණෙනි hina වෙලා උපදින්නේ නැහැ. අපි කවුරුත් උපදින්නේ අඬාගෙන ඉපදුනාට
එදාට දෙන්නෙක් සතුටු වෙනවා. ඒ තමයි අම්මයි තාත්තයි අනේ මට දුවෙක් අනේ මට පුතෙක් ලැබුණා කියලා. නමුත් මේ ලෝකෙන් අපි සමුගන්නකොට මුළු ගමක් පවුලක් නගරයක් කඩවගෙන තමයි පින්නතුනේ මේ ලෝකෙන් සමුගන්නේ. ඒක තමයි ජීවිතයේ ස්වභාවය. ඒ නිසා භාගතුන් වහන්සේ වදාලා යම් කිසි කෙනෙක් ඒ කියන්නේ කොයි නන්දගෝවා සූත්‍රයේ බුදුහාමුදුරුවෝ මතක් කරනවා මේ ලෝකේ කෙනෙක් කියනවා මහණෙනි ඇසත් අනිත්‍යයි රූපත් අනිත්‍යයි හැබැයි චක්කු විඥානය නම් නිට්ටයයි කියලා යමෙක් කියන්න පුළුවන්. ඇසත් අනිත්‍ය නම් රූපත් අනිත්‍ය නම් චක්කු විඥානය විතරක් නිට්ටය වෙන්න විදියක් නැහැ. බුදුහාරු වරක වදාලා මහණෙනි මිනිස්සු මේ රූපේ විතරක් මම මගේ කියලා ගන්නව නම් මට ඒකමක් නැහැ කිව්වා. මොකද ඒකාත්මික දේ රූපේ අහෝසි වෙනවනේ. මිනිස්සු මට පුදුම මහණෙනි මේ මනසත් ආත්මී වශයෙන් ගන්නවයි කිව්වා. මේකේ රූපේ ආත්මී වශයෙන් ගන්න එක හොඳයි කියන එක නෙමෙයි පින්නතුනේ. රූපය මම මගේ කියලා ගත්තත් කමක් නැහැ. මොකද ඒකාත්මික දිවරයිනේ ඒක. දැන් අපි අපවත් වුණා මෙතන මේ රූපේ ඉවරයි. නමුත් අපේ මනස ඉවර වෙන්නේ නැහනේ. ඔයත් මරුණා ඔතනින් ওই රූපේ ඉවරයි. නමුත් ඔයත්න්ගේ මනස ඉවර වෙන්නේ ඒකනේ පින්නතුනේ භවයෙන් භවයට යන්නේ. ඒ කියන්නේ මේ මනසින් තමයි මේ හැමදේම පින්නතුනේ මම මගේ කියලා ග්‍රහණය කරගන්නේ. මේකෙන් තේරුම් ගන්න රූපේ ආත්මී වශයෙන් ගන්න එක හොඳයි කියෝ නෙවෙයි පින්නතුනේ. ඒක ගත්තත් කමක් නැහැ මොකද ඒකාත්මික දිවරයිනේ ඒක. නමුත් මනස ආත්මී වශයෙන් ගත්තොත් එකෙන් ඉවර වෙන්නේ නැහැ. ඒක භවයෙන් භවයට යනවා පින්නතුනේ. ඒක තමයි මේ තාමත් වෙන්නේ. ඉතින් නිසා අපි තේරුම් ගන්න ඕනේ මේක ආය පවත්වනවද එහෙම නැත්නම් මෙතනින් මේකේ නැවැත්මක් හදා ගන්නවද කියන එක අපි තේරුම් ගන්න ඕනේ. ඒ වෙනුවෙන් තමයි පින්නතු මේ කොච්චර වැඩ තිබුණත් විදේශ රටක හිටියත් මේ විදියට හරි මේ කරදර බාධක මැද්දේ ජීවිතය හදාගන්න ජීවිතයේ යථාර්ථයේ තේරුම් ගන්න හිත දියුණු කරන වැඩපිළිවෙලක අපේ පින්වත් හැමදෙනාම යෙදී තිබෙන්නේ. ඒ නිසා දැන් අපි සුළු වෙලාවක් පින්නතුනේ නව සීවතික භාවනාව පුරුදු පුහුණු කරමු. පින්නතුන්ට පුරුදු භාවනාවක් අමුතු භාවනාවක් නෙවෙයි. ඒ නිසා මේ කුණු පංචස්කන්ධයට වෙන දේ නුවණින් දැන් අවබෝධ කරගෙන අපි තියෙනවා ගොඩාක් දුරට. ඒ නිසා මේක රත්තරන් වලින් හටගත්තු එකක් නෙවෙයි. මේකේ රත්තරන් නැහැ පින්නතුනේ. මේක ඇතුලේ ත්‍රිදී නැහැ, මුතුමැණික් නැහැ. මේකේ තියෙන්නේ මහ කුණු ගොඩක් කියන බව හොඳට මතක තියාගන්න. හැබැයි කුණු ගොඩ යම් කිසි දවසක අයින් කළාට පස්සේ අහක් කළාට පස්සේ එතනින් පස්සේ පින්නතුනි මේකට වෙන දේ තමයි මල සිරුර. අන්නේ මල සිරුරකට ක්‍රමක්‍රමයෙන් වෙන දේ තමයි බුදුහාමුදුරුවෝ මේ නව සීවිතික භාවනාවෙන් වන්නන්නේ. ඒ නිසා අපිට මල සිරුරක් දැන් ළඟ නැති වුණත් සිතින් පින්නතුනි මරිච්ච නැත්නම් සුසාන භූමියේ තියෙන මල සිරුරක් පින්නතුනි සිතින් හොඳට මවා ගන්න. සිතින් හොඳට මවාගෙන තමන්ගේ ඉදිරියේ මලසිරුරක් තියෙනවා කියන හැඟීමෙන් යුක්තව අන්නේ මලසිරුරට වෙන දේ අපි නුවණින් පින්නතුනි දැන් දකින්න ඕනේ. ඒ නුවණින් දකිනකොට ටික ටික ජීවිතයේ යති යථා ස්වභාවය කෙනෙකුට තේරුම් ගන්න පුළුවන්කම තියෙන. එතකොට හිත පින්නතුනි ඉක්මනට බුදුහාරු දේශනා කරනවනේ අසුබේ තුලිනුත් මේ නවසීවිතික භාවනාව තුලිනුත් පින්නතුනි හිත ඉක්මනට එකඟ කරගන්න පුළුවන්. ඇයි ඒ අනිත්‍ය ස්වභාවයෙන් පිට පින්නතුනි හිත කොහෙවත් යන්නේ නැහනේ. ඒක හරි වටිනවා. සරියුත් හාමුදුරුවන්ගෙන් දවසක් කෙනෙක් අහනවා මේ ඔබ වහන්සේගේ හොඳම යාළුව කවුද කියලා. සරියුත් හාමුදුරුවෝ කියන මගේ හොඳම යාළුව තමයි අසුබේ. අසුබ භාවනාව. ඉතින් ඊට අදාළ වෙන භාවනාවක් තමයි මේ නව සීවිතිකේ. તો සතිපට්ඨාන සූත්‍රයේ පින්නතුනි නව සීවිතිකේ තියෙනවා. ඉතින් ඊට අදාළ වෙන කරුණ ටික පින්නතුනි අපි සජ්ජායනා කරනව නැත්නම් කියවනවා. ඒ අනුව තමන්ගේ ඉදිරිපිට මලසිරුරක් තියෙනවා කියන බව නුවණින් හොඳට දකිමින් මෙනෙහි කරමින් අපි දැන් සුළු වෙලාවක් නව සීවිතික භාවනාව සිද්ධ කිරීම සඳහා සූදානම් වෙමු. පින්නතුනේ මගේ ඉදිරිපිට තියෙන මේ මලසිරුර පාළු සොහනක හුදකලා ඇති මලසිරුරක් දෙස නැවතත් කීප වරක් විමසා බලමින් සිද්ධ කරන භාවනාවක් නව සීවිතික භාවනාව. ඒ අනුව තමන්ගේ ඉදිරියේ මලසිරුරක් සිතින් මවාගෙන ඒ දෙයට වෙන දේ නුවණින් අවබෝධ කරගෙන සිත එකඟ කරගෙන විදර්ශනා ප්‍රඥාවෙන් නුවණින් මේ සියල්ල දකින්න අපි උත්සාහවන්ත වෙමු. දැන් මේ මගේ ඉදිරි පිට තිබෙන මලසිරුරට දින දෙකක් ගත වෙලා
මේ මල සිරුර ටිකක් ඉදිමිලා මේ මල සිරුර තොල් ඉදිමිලා ටිකක් කළු පැහැගෙන වෙලා දැන් මේ මල සිරුරට දින 3ක් ගත වෙලා ඉස්සරටත් වඩා වැඩියෙන් මල සිරුර ඉදිමිලා තොල් ඉදිමිලා මොහොන විරූපී ස්වභාවයටපත් වෙලා ඒ විතරක් නෙවෙයි මේ මල සිරුරේ කට දැන් හොඳට මැරිලා දැන් මේ මල සිරුර නිල්වන් පාට වෙලා ඒ මදිවට මේ මල සිරුරේ බිවර වෙච්ච කටින් දැන් සරව ගලනවා නාසයෙන්ු සරව ගලනවා ඒ වගේම කන් වලින් සරව ගලනවා ඒ වගේම ඇස් දෙකෙන් සරව ගලනවා ඒ වාගේ මූත්‍ර මාර්ගයෙන් සරව ගලනවා මේ මල සිරුරේ හැම පුපුරලා තැන් තැන් වලින් සරව ගලනවා මගේ ශරීරයත් මේ වගේමයි කවදා හෝ මගේ ශරීරයටත් මේ ටිකම සිද්ධ වෙනවා අන් අයගේ ශරීරත් මේ විදියටම සරව ගලන තත්ත්වයටපත් වෙනවා සියලු දෙනාගේම ශරීර මේ තත්ත්වයටපත් වෙනවා දැන් මේ සොහොනේ දාපු මල සිරුර සත්තු කනවා කපුටු ඇවිල්ලා මල සිරුර උඩ වහලා කොට කොටා කනවා ඒ විතරක් නෙවෙයි කපුටු ඇවිල්ලා මේ ඇස් දෙක උගුල්ලගෙන කනවා සිවල්ලු ඇවිල්ලා අතපය වලින් ඇද හැද කනවා ඒ වගේම සුනකයන් ඇවිල්ලා මේ මල සිරුර එහාට මෙහාට අදිමින් කනවා මේ මල සිරුර වටේට මස් කෑලි විසිරිලා මල සිරුරේ අතපය එහාට මෙහාට ඇඹරිලා ගිහිල්ලා මේ මල සිරුරේ බඩවැල් එළියට ඇවිල්ලා ඒ එළියට ආපු බඩවැල් කුරුල්ලෝ ඇවිල්ලා ඒව ඇද ඇද කනවා අනේ මගේ ශරීරයටත් මේ ටිකම සිද්ධ වෙනවා කවදා හෝ දවසක මගේ ශරීරයත් මේ තත්ත්වයටමපත් වෙනවා අන් අයගේ ශරීරත් මෙහිමයි සතුන් කාලා දානවා මෙහෙම බලනකොට මේ ලෝකේ සියලු දෙනාගේම ශරීර මේ විදියට සත්තු කාලා දානවා දැන් මේ මල සිරුරේ තනින් තන ඇට සැකිල්ල
අර තැන් තැන් වල සත්තු කාලා ඉතිරි වුණු මස් කෑලි විතරක් නැදිලා තියෙනවා. මුළු ඇට සැකිල්ලම නහර වලින් වෙලිලා ඒ විතරක් නෙවෙයි ලේ වලින් තැවරිලා ගිහිල්ලා. මගේ ශරීරයටත් මේ ටිකම සිද්ධ වෙනවා. කවදා හෝ දවසක මගේ ශරීරයත් ඇට සැකිල්ලක් විදියට පෑදිලා දිරලා යනවා. සියලු දෙනාගේම ශරීරයටත් මේ ටිකම සිද්ධ වෙනවා. දැන් මේ මල සිරුරේ මුළු මුනින්ම ඇට සැකිල්ල පෑදිලා මස් චුට්ටක්වත් දකින්න නැහැ. මුළු ඇට සැකිල්ලම නහර වලින් එතිලා ඇට සැකිල්ල පුරාම ලේ තැවරිලා මගේ ශරීරයටත් මේ ටිකම සිද්ධ වෙනවා. කවදා හෝ දවසක මගේ ශරීරයත් මස් නැති ලේ විතරක් තැවරුණු ඇට සැකිල්ලක් බවට පත් වෙනවා. අන් අයගේ ශරීරත් මේ විදිහටම සිද්ධ වෙනවා. දැන් මේ මල සිරුරේ තියෙන ඇට සැකිල්ල විතරයි. මේ ඇට සැකිල්ල නහර වලින් එතිලා මුල වගේමයි මස් චුට්ටක්වත් නැහැ. ලේත් නැහැ. ඇට සැකිල්ල සරවත් නැහැ. නහර වලින් එකට බැඳුණු ඇට සැකිල්ල විතරක් දැන් ඉතුරු වෙලා තියෙනවා. මගේ ශරීරයටත් මේ ටිකම සිද්ධ වෙනවා. දැන් මේ මල සිරුරේ ඇට සැකිල්ල තැන් තැන් වල විසිරිලා මට පේනවා හිස් කබල එක පැත්තක. මේ ඇට සැකිල්ලේ බෙල්ල යට එක පැත්තක. ඒ වගේමයි උරහිස් ඇට තව පැත්තක. ඉල ඇට තව පැත්තක. ඒ වගේ මේ අත්වල ඇට තව පැත්තක. ඒ වගේම කොඳු ඇට පේලිය තව පැත්තක. එතකොට මේ ඇට සැකිල්ලේ උකුල් ඇට දෙක උකුල් ඇට වෙන පැත්තක. ඒ වගේම කලවා ඇට තව පැත්තක. කෙන්ඩා ඇට ඒ තව දිහාවක. පතුල් ඇට ඒ වගේම පාදවල ඇඟිලි ඇට ඒව වෙන පැත්තක. මුළු ඇට සැකිල්ලම විසිරලා ගිහිල්ලා. මුළු ඇට සැකිල්ලම තනින් තනට විසිරලා ගිහිල්ලා. මගේ ශරීරයටත් මේ ටිකම සිද්ධ වෙනවා. මගේ ශරීරයත් ඇට සැකිල්ලක් මේ වගේම විසිරලා යනවා. අන් අයගේ ශරීරත් ඒ විදිහටම විසිරලා යනවා.
දැන් මේ ඇටසැකිල්ලේ පාට හරියට සුදු පාට හක්ගෙඩියක පාට වගේ. තැන් වල විසිරුණු ඇටකැබිලි සියල්ලම හක්ගෙඩියක සුදු පාටට හැරිලා. මගේ ශරීරයේ ඇටසැකිල්ලත් මේ විදිහටම සුදු පාටට හැරෙනවා. අන් අයගේ ශරීරවල ඇටසැකිල්ලත් මේ විදිහටම හක්ගෙඩියකට පාටට හැරෙනවා. දැන් මේ ඇටකැබිලි තැන් වල ගොඩ ගැහිලා. ගොඩාක් දවසක් ගත වුණු ඇටකැබිලි ටිකක් විතරයි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. දැන් මේ ඇටකැබිලි වෙන් කළා හඳුන ගන්න බෑ. මේ උකුල් ඇටකටු මේ කොඳුනාරට පෙළේ ඇටකටු මේ ආදී වශයෙන් කිසිවක් හඳුන ගන්න බෑ. ගොඩවල් ගැහිච්ච කල් ගත වෙච්ච සුදු පාට හක්ගෙඩියක පඳු ඇට ගොඩක් විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. මගේ ශරීරයේ ඇටසැකිල්ලටත් මේ ටිකම කවදද දවසක සිද්ධ වෙනවා. මගේ ශරීරයේ ඇටසැකිල්ලක් දිරලා ගොඩවල් හැදිලා කවදා හෝ දවසක සුසාන භූමියේ තැන් වල තියෙවි. අන් අයගේ ශරීරත් මේ විදිහටම සිද්ධ වෙනවා. දැන් ඇටසැකිල්ලක්වත් පේන්නේ නැහැ. ඇටකැබිලි හොඳටම දිරලා ගිහිල්ලා. හරියට සුදු පාට හුණු වගේ කුඩු බවට පත් වෙලා ගිහිල්ලා. දැන් ඉතින් මේ සුදු පාට හුණු වගේ කුඩු බවට පත් වෙච්ච මේවා අනේ පොළොවට පස් වෙලා යනවා. පොළොවට පස් වෙලා ඇටකැබිලි හොඳටම දිරලා ගිහිල්ලා. මගේ ශරීරයත් කවදා හෝ දවසක මේ මලසිරුඩ වෙච්ච දේම සිද්ධ වෙලා මගේ ශරීරයත් පොළොවට පස් වෙලා යනවා. මහා පොළොවටම දිරලා යනවා මේ ශරීරය. සියලු දෙනාගේම ශරීරත් ඒ විදිහටම පොළොවට පස් වෙලා යනවා. ඒ නිසා මේ ජීවිතේ අස්තර ස්වභාවයේ නුවණින් දකින කෙනෙකුට අස්තර ස්වභාවයේ නුවණින් දන්න කෙනෙකුට දුකෙන් නිදහස් වෙන්න පුළුවන් බව මගේ බුදුරජාණන් වහන්සේ මට සිහිපත් කරලා දීලා තියෙනවා. ඒ නිසා මේ ජීවිතය අස්තිරයි වෙනස් වෙන සුළුයි ක්ෂණිකව වහා බිඳී යන සුළුයි ඉක්මනින්ම වෙනස් තත්වයකට පත් වෙන සුළුයි.
මේ ජීවිතය අනියතයි මරණය නියතයි මේ ජීවිතය අනියතයි මරණය නියතයි මේ ජීවිතය අනියතයි මරණය නියතයි
සාදු සාදු සාදු. පින්තුනි දැන් අපි මේ වෙලාවේ හැටියට නවසීවිතික භාවනාවයි මේ සිද්ධ කළේ. පින්නතුන්ට මේක අලුත් භාවනාවක් නෙවෙයි, ජීවිතේ හොඳට පුරුදු කරපු භාවනාවක්. ඒ නිසා දවසකට විනාඩි 10ක් 15ක් හෝ සුළු කාලයක් අරගෙන මේ ටික මෙනෙහි කරන්න පුළුවන් නම් ජීවිතයේ යථාර්ථය මනාව කෙනෙකුට දකින්න පුළුවන් පින්නතුනි. ඒ නිසා බුදුහාමුදුරු දේශනා කළේ අපි මුලින් සිහිපත් කළාසේ ඒ දෘෂ්ටි මතවාද කිසිවක් පස්සේ යන්නේ නැහැ පින්නතුනි. මේ ජීවිතයේ ඇතුළාන්තයේ මොකද්ද කියලා යම් කෙනෙකුට අවබෝධ කරගන්න පුළුවන් නම් සාරිපුත්ත මහරහතන් වහන්සේ රහත් උනේ පින්නතුන් දන්නවා දීඝනක කියන සූත්‍ර දේශනාව අහලා. දීඝනක කියන පරිබ්‍රාජකයටයි බුදුහාමුදුරුවෝ දෘෂ්ටියක් ඔළුවේ තියාගෙන ආවට පස්සේ බුදුහාමුදුරුවෝ බණ කිව්වේ දීඝනකට. නමුත් පින්නතුනි ඒ බණ අහලා රහත් උනේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. දේශනාවේ කියනවා බත් බෙදුවේ කාටවත් බඩ පිරුණේ කාගේවත් කියලා. ඒ කියන්නේ බණ කිව්වේ දීඝනකට, නමුත් ධර්මය අවබෝධ කරගත්තේ සාරිපුත්ත මහරහතන් වහන්සේ. ඒකට සාරිපුත්ත මහරහතන් වහන්සේ ධර්මය අවබෝධ කරගත්තෙත් ඒ බුදුරජාන් වහන්සේ දේශනා කරපෝ මේ ජීවිත යථාර්ථය, කියන්නේ මේ පංචස්කන්ධයට වෙන ටික නෝනින් පින්නතුණි උන්වහන්සේ අවබෝධ කරගත්තු නිසා. ඒ නිසා භාගතුන් වහන්සේ වදාලා මරණ හතරක් වෙනවා. ඒ තමයි පින්නතුන් දන්නවා ආයුක්ඛය මරණය, කම්මක්ඛය මරණය, උභයක්ඛය මරණය සහ උපච්ඡේදක මරණය. ආයුක්ඛය මරණය කියන්නේ පින්නතුණි අපි කවුරුත් මේ ලෝකෙට ගෙන ආපු ආයුෂක් තියෙනවා. අන්න ඒ ආයුෂ අවසන් වීමෙන් ජීවිතේ මරණයෙන් කෙලවර වෙනවා. ඒකට කියනවා ආයුක්ඛය මරණය කියලා. කම්මක්ඛය මරණය කියන්නේ අපි කවුරුත් මේ ලෝකෙට ගෙන ආපු කර්ම ශක්තියක් තියෙනවා. අන්න ඒ කර්ම ශක්තිය අවසන් වීමෙන් මිනිස්සුන්ගේ ජීවිත මරණයෙන් කෙලවර වෙනවා. උභයක්ඛය මරණය කියන්නේ ආයුෂත් ඉවරයි, කර්මයත් ඉවරයි. ආයුෂත් කර්මයත් දෙකම එකපාර අවසන් වෙලා සිද්ධ වෙන මරණයට කියනවා උභයක්ඛය මරණය කියලා. ඊට පස්සේ උපච්ඡේදක මරණය කියන්නේ හදිසි අනතුරු මරණ, ගින්නෙන් ජලයෙන් ජීවිත විනාශ වෙනනම් ඒකට කියනවා පින්නතුනි උපච්ඡේදක මරණය කියලා. මේ මරණ හතරෙන් එකකට තමයි අපි කාටත් යම් දවසක හෝ පින්නතුනි මේ ලෝකෙන් සමවරගෙන යන්න සිද්ධ වෙන්නේ. මේ මරණ හතර පින්නතුන්ට මතක ඇති බුදුරජාණන් වහන්සේ පහනක් කරගෙන පහට කුටුම්බා කළ දේශනා කළා. ඒ කියන්නේ පහනක් තියෙනවා. දැල්ලි තියෙන පහනේ පින්නතුනි යම් කිසි වෙලාවක තෙල් අවසන් වෙලාවේ පහන නිවිල යනවා. ඒක හරියට ආයුක්ඛය ආයුෂ අවසන් වීමෙන් සිද්ධ වුණු මරණයක් හා සමානයි. ඊළඟට පහනක් තියෙනවා, තෙල් තියෙනවා, තිරේ තියෙනවා. දැල්ලි තියෙන මේ පහනේ පින්නතුනි යම් කිසි වෙලාවක මේ තිරේ අවසන් වෙලා මේ පහන නිවිල යනවා. ඒක හරියට කම්මක්ඛය කර්මය අවසන් වීමෙන් සිද්ධ වුණු මරණයක් හා සමානයි. ඊළඟට උභයක්ඛය කියලා කියන්නේ ආයුෂත් කර්මයක් දෙකම එකපාර අවසන් වෙනවා. ඒ කියන්නේ පහනක් තියෙනවා, ඒ පහනේ තෙලුත් ඉවර වෙනවා එකපාරටම, තිරෙත් අවසන් වෙනවා. එතකොට තෙලුත් ඉවරයි, තිරෙත් ඉවරයි. එතකොටත් පින්නතුනි පහන නිවෙනවා. ආයුෂත් ඉවරයි, කර්මයත් ඉවරයි. මේ දෙකම එකපාර අවසන් වෙලා ජීවිතේ මරණයෙන් කෙලවර වෙනවා. උපච්ඡේදක මරණය කියන්නේ හදිසි අනතුරු මරණ, ගින්නෙන් ජලයෙන් ජීවිත විනාශ වෙනවා. ඔන්න පහනක තෙලුත් තිරෙත් තියෙද්දි හදිසියෙන් ආපු හුලඟක් නිසා පින්නතුනේ පහන නිවි ගියා. ඒක හරියට උපච්ඡේදක මරණය. ඒ කියන්නේ තව ජීවත් වෙන්න ආශයක් තියෙනවා. තව ජීවත් වෙන කර්ම ශක්තියක් තියෙනවා. ඒ සියල්ල තිබේදී තමයි පින්නතුනි හදිසියෙන් ඒ ජීවිතේ නැති වෙන්නේ. ඉතින් ඔය මරණ හතරෙන් එකකට තමයි අපි කවුරුත් පින්නතුනි මේ ලෝකෙන් සමුවර ගන්නේ. ඒ නිසා බුදුහාමුදුරු වදාලා කෙනෙක්, ඒ කියන්නේ මහා කම විභංග සූත්‍රයේදී, ඒ කියන්නේ අකුසල කරනවා පින්නතුනි කෙනෙක් සුගතිය උපදින්න පුළුවන්. ඒ වගේම කුසල් කරනවා කෙනෙක් දුගතිය උපදින්න පුළුවන්. මේ පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවනේ. මෙතනින් මේ කියන්නේ පින්නතුනි අකුසල කළා සුගතිය උපදින්න පුළුවන් කියලා. ආනන්ද මේ ලෝකේ මිනිස්සු මොනතරම් අකුසල කළත් ජීවිතේ යම් දවසක ඒ ඇත්තා එක මුල හරි ජීවිතේ, නැත්නම් ජීවිතේ මැද හරි ජීවිතේ අග හරි කොතනක හෝ දවසක පින්නතුනි කුසලයක් කරගෙන තියෙනවා. අන්නේ මරණාසන්න මොහොත වෙනකොට මතක් වෙන්නේ ඔහු ඇය කරගත්තු අකුසලයේ නෙමෙයි, මතක් වෙන්නේ පින්නතුනි කරගත්තු මේ පුංචි කුසලයේ. ඒ පුංචි කුසලයේ මතක් වීම හේතු කොටගෙන ඒත නැත්තා తాවකාලිකව පින්නතුනි සුගතිය උපදිනවා. දවස් 5කට 6කට 7කට ඒ తాවකාලිකව සුගතිය උපදින්න පුළුවන්. නමුත් සදාකාලිකව නෙවෙයි. ඒකයි කිව්වේ මේ අකුසල් කළත් සුගතිය උපදින්න පුළුවන්. කොහොමද? අර ජීවිතේ මැද හරි මුල හරි අග හරි කරගත්තු කුසලයක් මතක් කරගෙන. හැමදාටම නෙවෙයි. ඒ වගේම තව කෙනෙක් ඉන්නවා ආනන්ද, මේ කුසල කරනවා දුගතිය උපදිනවා.
කුසල්මයි කරන්නේ. නමුත් දුගතිය උපදින්නේ. ඇයි? ඒ ඇත්ත බුදුහාමුදුරු දේශනා කරන ආනන්ද ජීවිතේ මොනතරම් කුසල් කරගත්තත් යම් අවස්ථාවක අකුසලයක් සිද්ධ වෙලා තියෙන්න පුළුවන්. මරණාසන්න මොහොත වෙනකොට ඔහුට හොය ඇයට මතක් වෙන්නේ කරගත්තු අර කුසල් නෙවෙයි අර පුංචි අකුසලයේ තමයි මතක් වෙන්නේ. අන්නේ අකුසලයේ මතක් වීම හේතු කොටගෙන తాවකාලිකව පින්නතුන් දුගතිය උපදිනවා. ඉතින් මල්ලිකා දේවිය පින්නතුන්ට මතකයිනේ. මල්ලිකා දේවිය කුසල්මයි කරගත්තේ. නමුත් මල්ලිකා දේවියට මරණාසන්න මොහොත වෙනකොට ඇයි ජීවිතේ කරගත්තු අකුසලයක් තමයි මතක් වුනේ. අකුසලයේ මතක් වීම හේතු කොටගෙන తాවකාලිකන දවස් 7කට අවීචයට ගිහිල්ලා පින්නතුනි උප්පත්තිය ලැබුවා. ඉතින් මේකට හොඳම දේ තමයි පින්නතුනි අපි දන්නේ අපි අපවත්නකොට අපිට මොනව මතක් වේද කියලා. ඔයත් දන්න වැත්තන්ට බලනකොට මොනව මතක් වේද කියලා. ඉතින් බුදුහාමුදුරුව වදාලේ කුසලයේ බලවත් කරලා තියාගත්තාම පින්නතුනි ජීවිතයේ අවසාන මොහොතේ ලස්සනට මුහුණ දෙන්න පුළුවන්. බුදුහාමුදුරුව කොතනකවත් කැමති උනේ නැහැ ජීවිතයේ අවසාන කාලේ අපි අසරණ වෙනව දකින්න. ඇයි? ආර්ය ශ්‍රාවකයෙක් අසරණ වෙන්න නම් අපි පින්නතුනි අද මේ ටික කරන්න ඕනේ නැහනේ. ආර්ය ශ්‍රාවකයෙක්ගෙන් අවසාන කාලේ අසරණ මොහොත බලාපොරොත්තු වෙන්නේ නැහැ. බුදුහාමුදුරුව බලාපොරොත්තු වෙන්නේ සරණක්මයි. ඒ කියන්නේ ජීවිතයේ අවසාන කාලේ වෙනකොට අපි දන්නවා ඇඳකට වැටෙන්න සිද්ධ වෙනවාම තමයි. ආන්න එතකොට මෙනෙහි කරන්න ඕනේ තමන් පුළුවන් කාලේ කරගත්තු කුසලයේ ගැන පින්නතුනි හිතන්න ඕනේ. මෙනෙහි ඒක තමයි වටින්නේ. ඒව නැතුව දැන් සමහර වෙනව පින්නතුනි දුක විඳින්න බැරිකමට ඉක්මනට මේ ලෝකෙන් යන්න ඕනකම තියෙනවා. ඒ කියන්නේ මොන කර්මයක්ද මොන කරදරයක්ද දරුවන්ටත් මහ දුකක් මටත් මහ දුකක් මැරෙනවා නම් ඒකත් එකක් කියලා. පින්නතුනි එහෙම හිතන්න එපා. එහෙම හිතන්න එපා කියන්නේ බුදුහාමුදුරුවෝ එහෙම වචනයක් අවසාන මොහොතේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ. මොකද භාගතුන් වහන්සේගේ දහම මේක මේ මුලට හොඳයි මැදට හොඳයි අපිට ලෙඩ ඇඳට ගියාට පස්සේ නරක වෙන දහමක් නෙවෙයිනේ මේක. එහෙනම් ඇඳට ගියාට පස්සෙත් පින්නතුනේ අවසන් මොහොතේ එදාටත් පින්නතුනේ දහමේ පිහිට තියෙන්න ඕනේ. අන්න ඒකයි බුදුහාඳුරු බලාපොරොත්තු වෙන්නේ. අපිට මුලදෙත් හොඳයි දහම මැදදෙත් හොඳයි. නමුත් ජීවිතය අසරණ වෙනකොට එදාට පින්නතුනේ අපිට දහම එළියට එන්නේ නැහැ. අන්න ඒ නිසා බුදුහාඳුරු වදාළේ ඒකයි. ජීවිතේ දුර්වලකම තියෙන යම්තනකද ආනෙතන තමයි තියෙන්න ඕනේ ධර්මයේ. එතකොට තමයි ධර්මයට පුරුදු කරන්න වටිනාකමක් මනාව එකතු කරන්න පුළුවන්කම තියෙන්නේ. ඒ බුදුහාමුදුරුවෝ පින්නතුන්ට මතක ඇති අංගුත්තර නිකායේ ලස්සන සූත්‍රයක් දේශනා කළා මේ සෝතානුදත සූත්‍රය කියලා. අපි සමහර වෙලාවට ධර්ම දේශනාවල මතක් කරලා තියෙනවා. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ දේශනා කරන මහණි මේ ලෝකෙ මිනිස්සු මේ පින්කම් කළාට පින්කම් කරන්නේ සැකයක් හිතේ තියාගෙන කිව්වා. ඒ සැකේ තමයි කිව්වා මේ අපි කවුද දන්නේ මරණකොට අපිට මේ මතක් වේද නැද්ද කියලා. ආන්නේ සැකේ තියෙනවා. ඒ බුදු සැකයකින් පින්කම් කරන්න එපා. පින්නතුනි මරණකොට පින්කම් මතක් වුණත් එකයි නොවුණත් එකයි. ඒ වෙලාවේ කරන පින්කම සතුටින් ශ්‍රද්ධාවෙන් කරන්න. එච්චරයි. ඒ සූත්‍රයේ බුදුහාරු දේශනා කරනවා මහන්නේ මේ ලෝකෙ මිනිස්සු හොඳට බණ අහනවා. ධාරණය කරගන්නවා, භාවනාත් කරනවා. ඒ වගේම ධර්ම සාකච්ඡාත් කරනවා. නුවණින් බණ මෙනෙහි කරනවා. හැබැයි ඔහුට හෝ ඇයට ජීවිතයේ අවසාන මොහොතේ එක බණපදයක්වත් මතක් වෙන්නේ නැහැ. අවසාන මොහොතේ කියන්නේ මරණ කලින් එක බණපදයක්වත් මතක් වෙන්නේ නැහැ. බුදුහාරු වචන දෙකක් පාවිච්චි කරනවා. අසීයෙන් සිහි මුලා වෙලා මරණයටපත් වෙනවා කිව්වා. එතකොට අසීයෙන් සිහි මුලා වෙලා මරණයටපත් වෙච්ච කෙනා ගිහිල්ලා කොහෙද උපදින්නේ? අන්නතර දේවනිකායක. ඔය වස්සවලාක දෙවියෝ ඉන්නේ, සීතවලාක දෙවියෝ ඉන්නේ, උන්නවලාක දෙවියෝ, අබ්බවලාක දෙවියෝ, වාතවලාක දෙවියෝ මේ ආදී වශයෙන්. කොට දැන් උදාහරණයකට ගන්න වස්සවලාක දෙවියෝ කියලා කියන්නේ පින්නතුනි ඒ දෙවියන් වැස්සටම ආසාගෙන වැස්ස නිසා සතුටු වෙන දෙවියන්ට කියන වස්සවලාක දෙවියෝ කියලා. ඒ දෙවියන් සතුටු වෙන පින්නතුනි බහැපු දවසට. වහින දවසේ තමයි සතුටු වෙන්නේ. ඒ වස්සවලාකදී. එතකොට මනුස්ස ලෝකෙදී පින් කරගත්තු බණහපු එහෙත් ජීවිතයේ අවසාන කාලේ එක බණපදයක්වත් මතක් නොවිච්ච අය ගිහිල්ලා උපදින්න කොහෙද? අන්නතර දේවනිකායක. දැන් රැකවරණ සැලසෙන්නේ කොහොමද? බුදුහාරු වදාලා මහානේ ටික දවසක් ටික කලක් යනකොට ඒ දෙවියන්ටම ධර්මය අවබෝධ වෙලා එතනින්ම සුගතිගාමී තත්වයටපත් වෙනවා. ඔය තමයි මනුස්ස ලෝකෙදී බණහන එකේ පින්කම් කරන එකේ තියෙන පළවෙනි ආරක්ෂාව. ඊළඟට දෙක දෙවෙනිය සුතා හොඳට බණහනවා. ධාරණය කරගන්නවා. නිතර බණ කතා කරනවා. නුවණින් බණ මෙනෙහි කරනවා. හැබැයි මරණාසන්න මොහොතේක බණ පදයක්වත් මතක් වෙන්නේ නැහැ. අසීයෙන් සිහි මුලා වෙලා මරණයටපත් වෙනවා. එතකොට දෙවිදියට ආරක්ෂාව සැලසෙන්නේ කොහොමද? බුදුහාමුදුර වදාළ මහණෙනි රහතන් වහන්සේලා දිවි ලෝකෙට වැඩම කළ බණ කියනවා. මේ බණ කියනකොට අන්නතර දේවනිකා දෙවියන්ට පින්නතුනේ බණ ඇහෙනවා. එනකොට ඒ දෙවියන් කල්පනා කරනවා කතා කරනවා අනේ රහතන් වහන්සේ මේ දේශනා කරන සූත්‍රය මම මනස ලෝකෙදී අහලා තියෙනවනේ. මට පොදු සූත්‍රයක් මේ ස්වාමින් වහන්සේ කියන්නේ කියලා වැටහෙනකොට එතනින්ම ධර්මය අවබෝධ කරගෙන පින්නතුනි එතනින්ම සුගතිගාමි තත්වයටපත් වෙනවා. මම බලන කොච්චර ලස්සනද කියලා. ඒ වගේම තුන්වෙනිය බුදුහාමුදුරු දේශනා කරන ඒත් එහෙමයි. හොඳට බණ අහනවා, ධාරණය කරගන්නවා, නිතර බණ කතා කරනවා.
නුවණින් බණ මෙනෙහි කරනවා. හැබැයි පින්නතුනි මේ කොච්චර බණ ඇහුවත් බණ ලියාගත්තත් මරණාසන්න මොහොතේ එක බණ පදයක්වත් මතක් වෙන්නේ නැහැ. 80න් සීමුලා වෙලා මරණයටපත් වෙනවා. ඉතින් තුන්වෙනියත් අර විදියටම අන්නතර දෙවෙනි එකක උපදී. කියන්නේ වස්සවලාක දෙවියෙක් කරේ, සීතවලාක දෙවියෙක් කරේ, උන්නවලාක දෙවියෙක් කළ උපදිනවා. තුන්වෙනියට කොහොමද ආරක්ෂාව සැලසෙන්නේ? බුදුහාමුදුර වදාළ මහණෙනි පොය දවසට සුධර්මා කියන දිව්‍ය සභාවට මාසයකට එක වතාවක් දෙවියන් එකතු වෙනවා. එකතු වෙලා භාගතුන් වහන්සේගේ ධර්මයේ සාකච්ඡා කරනවා. ඒ දෙවියන් එකතු වෙලා බුදුහාරගේ ධර්මයේ සාකච්ඡා කරනකොට අර අන්නතර දෙවෙනිකා දෙවියන්ට ඒ බණ ඇහෙනවා. එනකොට ඒ දෙවියන් කල්පනා කරනවා, කතා කරනවා, අනේ දෙවියන් සාකච්ඡා කරන ධර්ම සාකච්ඡාව මම මනුස්ස ලෝකෙදී අහලා තියෙනවනේ. මේ ධර්ම සාකච්ඡා මට හරි පුරුදු වෙන්නේ. මට මේකේ අමුත්තක් නැහැ කියලා වැටෙනකොට පින්නතුනේ එතනින්ම ධර්මය අවබෝධ කරගෙන එතනින්ම සුගතිගාමී තත්ත්වයටපත් වෙනවා. අන්තිම කෙන හතරවෙනිය බුදුහා දේශනා කරනවා ඒත් එහෙමයි. හොඳට බණ අහනවා, ධාරණය කරගන්නවා, නිතර බණ කතා කරනවා, ඕනින් බණ මෙනෙහි කරනවා. හැබැයි කොච්චර බණ ඇහුවත් ධාරණය කරගත්තත් අවසාන මොහොතේ 80න් මරණයටපත් වෙන්න පින්නතුනේ. ඔය දඹදිව ගියපුවා, පින්කම් කරපුවා, කටන පින්කම් කරපුවා, ඒ මොකක්වත් මතක් වෙන්නේ නැහැ. බණ අහපුවා, බණ ලියාගත්තුවා, භාවනා කරපුවා මොකුත් මතක් වෙන්නේ නැහැ. 80න් සීමලා වෙලා මරණයටපත් වෙලා මේ තැනත්තත් අර විදියට මණ්ඩතර දෙවෙනි කාක උපදිනවා. එයාට කොහොමද ආරක්ෂාව? බුදුහාර දේශනා කරන මහණෙනි, තමන් එක්ක මනුස්ස ලෝකෙදී එකට පින් කරගත්තු අය දිවි ලෝකෙත් එකටම හම්බ වෙනවා. දැන් සමහරව ඉන්නවා සීල් ගන්න යන්නේ ඒ තුන් දෙනා එකටමයි. ධර්මශාලාවේ ගිහිල්ලා වාඩි වෙන්නෙත් එකටමයි. දඹදිව යන්නෙත් එකටමයි. භාවනා කරන්න යන්නෙත් එකටමයි. වරදක් දෝෂයක් කියනව නෙමෙයි. ඒ එකට පින්කම් කළාට ඒ තුන් දෙනා තුන් වතාවකදී මැරෙන්නේ. හැබැයි මැරෙන්නේ 80ෙන්. සිහිමුලා වෙලා. හැබැයි හොඳට පින් කරගත්තු දෙන්නේ. එකම අඩුපාඩු උනේ මොකද්ද? මැරෙනකොට එක බණ පදයක්වත් මතක් කරගන්න බැරි වුණා. ඉතින් ඒ අන්නතර දෙවෙනි එක ඉපදුනාම දිවි ලෝකෙ ඉපදුනාම එතකොට බලනවා මොකද්ද? තමන් එක්ක එකට පින් කරගත්තු මනුස්ස ලෝක දෙකට පින් කරගත්තු යාළුවෝ දිවි ලෝකෙත් එකටමයි. ආන්නදාට කතා කරනවා කොහොමද? යාළුවට මතකද මනුස්ස ලෝකෙ ඉන්න කාලේ අපි සිල් ගත්තා, බණ ඇහුවා, භාවනා කළා. ඒ විදිහට මනුස්ස ලෝකෙදි කරගත්තු පින්කම් පින්නතුනි දිවි ලෝකෙදි මතක් කරගන්නවා. මතක් කරගෙන එතනින්ම ධර්මය අවබෝධ කරගෙන පින්නතුනි එතනින්ම සුගතිගාමී තත්ත්වයටපත් වෙනවා. ඔය බලන්නකෝ මනුස්ස ලෝකෙදි පින්කම් කරන එකේ තියෙන බණහන එකේ භාවනා කරන එකේ තියෙන වටිනාකම් පින්නතුනි. ඒ නිසා හොඳින් තේරුම් ගන්න මරණකොට මොනවා මතක් වුණත් ඒ වෙලාවේ කරන පින්කම සතුටින් ශ්‍රද්ධාවෙන් කරන්න 80න් සිහිමුලා වෙලා මරණයටපත් වුණත් ඒත්තාටත් සුගතිය තියෙන බවයි බුදුහාමුදුරුවෝ පින්නතුනි මේ දේශනා කළේ. ඒ නිසා දැන් පැයක් පුරා පින්නතුන් බොහෝම ශ්‍රද්ධාවෙන් අනුශාසනාවත් ඒ වගේම නව සීවතික භාවනාවත් දන්න පුරුදු භාවනාව පුරුදු පුහුණු කළා. ඉතින් නිසාද මේ සියලුම ආකාරයෙන් රැස් කරගත්තා වූ මේ සියලු කුසලානි සංස ධර්මයන්ගේ බලයෙන් පින්වත් හැම දෙනාටම උතුම් වූ අමාමහ නිර්වාණ අවබෝධයම සාක්ෂාත් වේවා. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධයෙන් සුඛ සහගත ප්‍රතිපදාවෙන් දුක් කෙලවර කොට නිවන් අවබෝධ පිණිසම මේ සීල කුසලානි සංස ධර්මයන් හේතු වාසනා වේවායි සාදු සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඉතින් මේ සඳහා අනුශාසනා කළ සියලුම ස්වාමින් වහන්සේලාටත් පර්ත් සිංහල බෞද්ධ විහාරස්ථානයේ කෙන්වික් විහාරස්ථානයේ සීලම ස්වාමින් වහන්සේලාට සදැහැති දායක දායිකාවන්ටත් මේ පින්කම් සංවිධානය කරන්නට වෙහෙසුණු මහන්සි වුණු සෑම සීල දෙනාටමත් උතුම් රත්නත්‍රය අනන්ත ගුණ බලයෙන් සියලු යහපත වේවා. අසනීපයක් එඩක් දුකක් කරදරයක් නැතුව පින්නතුන්ට සුවසේ ගුණ පාරමී පුරාගෙන තවදවත් හොඳට දාන සීල භාවනාදී පින්කම් නිරත වෙන්න අවශ්‍ය කරන කායික ශක්තිය ලැබේවා, මානසික සුවපත් භාවය ලැබේවා. පින්නතුන්ටත් පින්නතුන්ගේ පවුල දුවා දරුවන්ට ස්වාමි භාර්යාවරු ඒ වගේ මේ ලක්දිව සිටින සෑම සීල දෙනාටමත් ඕස්ට්‍රේලියාවේ පර්ත් වල සිටින සෑම සීල දෙනාටමත් නිදුක් නිරෝගී සුව සම්පන්නිය ලැබේවා. සීල දෙවියන්ගේ ආශිර්වාදය ලැබේවා. සියලු යහපත වේවා. නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. දිගාසරි සම්පත්තිය හැම දිනාටම ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. හැම දිනාටම තෙරුවන් සරණින් සියලු යහපත වේවා. සාදු සාදු සාදු. ස්වාමීන් වහන්සේ වහන්සේට පුණ්‍යානුමෝදනා කරන්න කැමති. පින්වතුනි අද ධර්මානුශාසනාව සහ ඒ නවසීවතිකා භාවනාව මෙහෙවන ලද්දේ ගොතටුව චන්දන විහාරයේ විහාරාධිපති සහ මහර්ගම ධර්මායතනයේ ධර්මාචාර්ය ශාස්ත්‍රවේදී
ශාස්ත්‍රවේදී පඬිත පූජ්‍ය නම් කියන අවසරයි හිඟුරේ ආඥාසේකර ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ අපෙන් කරන ලද්දා වූ මේ අනුග්‍රහය කරන ලද්දා වූ කුසල කර්ම හේතුවෙන් ඔබ වහන්සේට මේ පින නිර්වාණ අවබෝධය පිණිසම හේතු වාසනා වේවා කියලා අපි සමදනාම ප්‍රාර්ථනා කරනවා සාදු